කොහොමද ඉතින් ඔයාලට සුබ දවසක්. මේ මගේ හත්වෙනි පැළ සේල් එක අරන් ආවේ. මං පැකේජ් තුනක් අරන් ඇවිත් තියෙනවා. පළවෙනි පැකේජ් එක දිය කුඹුරු තියෙන්නේ. ඒකේ වර්ග 13ක් තියෙනවා. මේක මේ පොකුරු එක රෝස පාට. ඒකේ නම් මල පිපිලා නෑ තාම, මේ පොහොට්ටු තියෙනවා. මේක තැඹිලි පාට එක. ඒකෙත් පොහොට්ටුව තියෙන්නේ. ඊගාවට මේක ඊළඟට මේක පාට වර්ග 13ක් තියෙන්නේ. මේ මල මේක සුදු පාට, ඒක රෝස පාට, මේක තැඹිලි පාට බයි කලර් එක. මේකත් රෝස පාට වර්ගයක්. මේක මේ දිය කුඹුරු වල මේ ඇට හැදිච්ච ඒවාගෙන් පැළ හැදිච්ච ඒ වගේ මල් මේ හැදිච්ච ඒවා. මේක දම් පාටයි සුදු පාටයි. මේ මල මේක ඒක නම් පර වෙලා දැන්. මෙතන වර්ග මේ 13ක් තියෙනවා. ඒ වර්ග 13ම 1000ක් වෙන්නේ පැකේජ් එක අංක 1. ඒක 1000යි. අංක 2 පැකේජ් එක මේක. මේ වර්ග ටික තියෙන්නේ. මේ පැලේ මේ බිගෝනියා රෝස පාට, මේක බිගෝනියා රතු එක, මේක මේ ස්පයිඩර් ප්ලාන්ට් එකක් තියෙනවා. මේ පැලේ මෙතන වර්ග තියෙනවා 8ක්. ඒ වර්ග 8ම 500යි. අංක 3 මේක තුන්වෙනි පැකේජ් එක. මෙතන තියෙන ඇග්ලුමා වර්ග ටිකක්. මේක එතනත් වර්ග තියෙනවා 7ක්. ඒ 7ම වෙන්නේ ඒත් 500යි. මේ හොඳ නිරෝගී පැළ තියෙන්නේ. මේ හතම මේ 500යි. ඊළඟට අංක 4. ඒක නම් තියෙන්නේ බිගෝනියා එකක්. මේ බිගෝනියා එක මේක තැඹිලි පාට බිගෝනියා එක. ඒක 150යි, ලොකු පැළයක් ඒක. මේ පැළේ ඒක අංක 5, ඒක 100යි. මේක පීස් ලිලි පැළයක්. ඒකත් 100යි අංක 6. මේ ඒකේ ලොකු ගහ මගේ. මේ වෙරිගේටඩ් වෙනවා මේක. මේ හරි ලස්සනයි ඒක. ඊළඟට අංක 7. 7 මේක. මේ ඇග්ලුමා වර්ගේ. මේ වගේ පැළයක් ඔයාලට මේ 150 ගානේ දෙන්නම් මම. මේ ලොකු පැළයක් තියෙන්නේ, ලොකු පැළ 150 ගානේ දෙන්නම්. ඔයාලටත් පැළ ඕනේ නම් මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් තියන්න. එහෙනම් ගිහින් එන්නම්. සුබ දවසක් හැමෝටම. බුදු.